ආයුබෝවන් හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ අලු කෙසෙල් පුතු ව්‍යංජනයක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. අලු කෙසෙල් ගෙඩි 3ක පොතු, අම්මිරිස් කරල් 2ක් කපාගෙන තියෙනවා. ඒ වගේම සුදුලුණු බිකි 3ක් කපාගෙන තියෙනවා. රාම්පේ කරපිංචා, බීලුණු ගෙඩි භාගයක් කොටු හැඩයට කපාගෙන තියෙනවා. කෑලි මිරිස් මේස හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1යි, උම්බල කඩ මේස හැඳි 1යි. ඒ වගේම කහ කුඩු දිය කරගත් වතුර භාජනයක් අවශ්‍ය වෙනවා. මුලින්ම අලු කෙසෙල් පොතු හීනියට කපාගෙන කහ මිශ්‍ර වතුරට අපි දාගන්නවා. මෙහෙම දාගන්නේ අලු කෙසෙල් පොතු වල කහට පිපෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ කෙසෙල් පොතු ටික කහ වතුරෙන් හොදලා වෙනත් භාජනයකට දාගන්නවා. දැන් අපි පෑන් එකක් ලිපේ තියලා පොල් තෙල් මේස හැඳි 1/2ක් වගේ දාගන්නවා. ඊට පස්සේ තෙල් ටික රත් වෙගෙන එනකොට ඒකට සුදු ලුණු එකතු කරනවා. සුදු ලුණු යන්තම් බැදීගෙන එනකොට අපි කොටු හැඩයට කපාගත්ත බීලුණු ටිකත් එකතු කරනවා. ඔන්න මේ වෙලාවේදී රාම්පේ කරපිංචා ටිකත් එකතු කරනවා. දැන් අපි දාන්නේ කපාගත්ත අම්මිරිස් කරල් 2. මේ ටික බැදීගෙන එනකොට අපි අලු කෙසෙල් පොතු ටික එකතු කරනවා. දැන් අලු කෙසෙල් පොතු ටික හොඳට කලවම් කරගන්න ඕනේ. පහුගිය වීඩියෝ එකකින් මම කෙසෙල් මුව වලින් පාටියකට හදාගන්න පුළුවන් බයිට් එකක් කියලා දුන්නා. ඔයාලා ඒක බැලුවේ නැත්නම් මම මේ වීඩියෝ එක අවසානයේ end screen එකේ link එක දාන්නම්කෝ. ඒකත් ඔයාලා බලන්න. මේ වෙලාවේදී තමයි අපි ලුණු කුඩු ටික එකතු කරන්නේ. දැන් අපි උම්බල කඩ කුඩු ටිකත් එකතු කරනවා. දැන් අපි මේක මූඩියෙන් වහලා විනාඩි 5ක් පමණ උයා ගන්නවා. දැන් අලු කෙසෙල් පොතු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අපි ලිප ඕෆ් කරලා කෑලි මිරිස් ටික එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. ඔන්න දැන් අලු කෙසෙල් පොතු ව්‍යංජනය හදලා ඉවරයි. ඔයාලත් මෙච්චර දවසක් අලු කෙසෙල් පොතු විසික් කරාද? ආයිමත් එහෙම කරන්න එපා. මේ වගේ රසවත් කෑමක් හදලා අපට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ රසවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.